ඉතින් අද අපිට ලෑස්ති වෙන්නේ ටිකක් වෙනස් වැඩක් කරන්න. ඉතින් මම අද ලෑස්ති වෙන්නේ මගේ කොණ්ඩේ පිළිකා රෝගීන් සඳහා පරිත්‍යාග කරන්න. ඉතින් ගොඩක් ලංකාවේ වටේම රමණි ෆර්නැන්ඩෝ සැලෝන් එකෙන් මේ කරතව්‍ය මේ කැම්පේන් එක කරනවා කියන ගොඩක් අය දන්නවා. ඉතින් අපොයින්ට්මන්ට් එකක් ගන්න ටිකක් කල් ගියා. ඒකයි පොඩ්ඩක් මේක කල් ගියේ නැත්තම් හුඟක් දවස් ඉඳලා මේක කරන්න හිතන් හිටියේ. ඉතින් අද ඔන්න කොහොම හරි මට දවස හම්බෙලා තියෙනවා. දැන් අපි යන්නේ මේ hair donation එක කරන්න. I know I like to do flowers, yet I like to stay in this. So I would say, yeah, that's not my trend. I think I've always worn rings. I find them really cool and tight. Yeah, there's a hip hop rock and roll touch in it, but I think adds a lot to when I think. When I have a daddy, but I like heels. I really like that. Thank you. Shall we wash the hair? Okay. Let it in there. ඔන්න ඉතින් කොණ්ඩේ ඩොනේට් කරා. ඉතින් රමණි ෆර්නැන්ඩෝ සැලෝන් එකෙන් තමයි මේ සත්ක්‍රියාව කරන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් ඔයා කැමති නම් ඔයාට අඟල් 15කට වඩා දිග කොණ්ඩයක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඩොනේට් කරන්න. සාමාන්‍යයෙන් අඟල් 15ක් විතර මේ තමයි කොණ්ඩේ ගන්නෙ. ඉතින් මම ටිකක් වැඩිපුර දුන්නා. ඉතින් රමණි ෆර්නැන්ඩෝ සැලෝන් එකත් ඉන්ද්‍රා කැන්සර් ෆන්ඩ් එකත් එකතු වෙලා තමයි මේක කරන්නේ. ඉතින් කැන්සර් පේෂන්ට් කෙනෙක් කිව්වහම අපි හුඟක් දන්නවා එයා ගොඩක් හිතින් වැටිලා ඉන්න කෙනෙක්. ඉතින් එහෙම වුණාම එයාට ට්‍රීට්මන්ට්ස් පටන් ගත්තාම සාමාන්‍ය කීමෝതെරපි වගේ ට්‍රීට්මන්ට්ස් කරද්දි එයාගේ කොණ්ඩේ යනවා. ඉතින් එක සයිඩ් ඉෆෙක්ට්ස් තියෙනවා. ඉතින් ඒක හන්දා මේ හුඟක් අය විග්ස් පාවිච්චි කරනවා. ඉතින් නැචරල් හෙයාර් විග් එකක් ගන්න ගියොත් සාමාන්‍යයෙන් 40000 50000 වගේ ගණන් වලින් තමයි අඩුවෙන්ම පටන් ගන්න. ඉතින් සාමාන්‍ය කෙනෙකුට ඒ වගේ දෙයක් දරන්න ටිකක් අමාරු නිසා රමණි ෆර්නැන්ඩෝ සැලෝන් එකත් ඉන්ද්‍රා කැන්සර් ෆන්ඩ් එකත් එකතු වෙලා තමයි මේ සත්ක්‍රියාව කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ළඟම තියෙන රමණි ෆර්නැන්ඩෝ සැලෝන් එක බ්‍රාන්ච් එකට ගිහිල්ලා කලින් අපොයින්ට්මන්ට් එකක් දාගෙන ඔයාගේ කොණ්ඩේ කැන්සර් පේෂන්ට්ලා වෙනුවෙන් පිළිකා රෝගීන් වෙනුවෙන් පරිත්‍යාග